සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් අංජන ඇකඩමි YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනත් තියෙන්නේ. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ගොඩම අඩු ෆෝන් ගන්න. ඉතින් මේ විදිහට ස්ටෝරේජ් අඩු ෆෝන් එක ඔයා සාමාන්‍යයෙන් නිතරම ඔයාගේ WhatsApp ඇප්ලිකේෂන් එක පාවිච්චි කරනවාදී. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයාගේ ෆෝන් එකේ WhatsApp ඇප්ලිකේෂන් එකේ ස්ටෝරේජ් එක ෆුල් වෙන අවස්ථාව ඔයාටත් ඇවිල්ලා තියි. ඉතින් අන්න එහෙමනම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාට වැදගත් වෙයි. මොකද අද මම මේ වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ ඔයාගේ WhatsApp ඇප්ලිකේෂන් එකේ ස්ටෝරේජ් එක ෆුල් වෙන එක සදාටම නතර කරගන්න පුළුවන් සුපිරිම සෙටින් එකක් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනත් තියෙන්නේ. ඉතින් මේ සෙටින් එක මොකද්ද කොහොමද මේ සෙටින් ඔයාගේ ෆෝන් එකෙත් හදාගන්නේ කියලා අපි වීඩියෝ එකට ගිහින්ම කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරලා ඉන්න ඕනේ ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන රතුපාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් වැටෙන පුංචි notification bell icon එකත් ඕල් කරලා මගේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මේ වගේ වටිනම videos ඉදිරියට බලන්න. එහෙමනම් අපි වැඩි කතා නැතුව යමු අද video එකට. හරි ඉතින් මම ඔයාලට වීඩියෝ එක පටන් ගන්න ඉදි කිව්වා වගේ අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනත් තියෙන්නේ ඔයාගේ WhatsApp ඇප්ලිකේෂන් එකෙත් ස්ටෝරේජ් එක ෆුල් වෙන එක සදාටම නතර කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනත් තියෙන්නේ. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම මීට කලිනුත් මේ වගේම WhatsApp සම්බන්ධ සුපිරිම videos කරලා තියෙනවා. ඉතින් ඒ videos බලපු නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ උඩ වැටෙන කාඩ් එක ටච් කරලා ඒ video සේරම එතනින් ගිහින් බලන්න. හරි ඉතින් අපි බලමු අද වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ කොහොමද ඔයාගේ phone එකෙත් හදාගන්නේ කියලා. इतनी वाट बलागन मगे फोन के उड़ीम व्हाट्सएप एप्लीकेशन तीन थी मैं अन्न को ओपन करना हर इतनी एप्लीकेशन ओपन करगत पास मेन मेवागे इंटरफेस इतनी मेके वाट उड़ीम बलागन पुला स्टोरेज ऑलमोस्ट फुल गेल इतनी मेन मे मेसेज अवित मेकिंग की अभी व्हाट्सएप पावित गल तीन स्टोरेज गोडम वेडी गेल इतने कोहमुना मे दीवा आवत् फोन के हदागन को गेला अद मे वीडियो के मैं वाले कील दिन හරි ඉතින් මේ මැසේජ් එකක් ඇවිත් තියෙනවා නම් එහෙමත් නැත්නම් මේ මැසේජ් එක ඔයාට ඇවිත් නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඔයාට මේ සෙටින් හදාගත්ත කියලා ඔයාගේ ෆෝන් එකේ කිසිම දෙයක් වෙනස් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් මේ වීඩියෝ එක මුලින් ඉඳන් අවසන් වෙනකම් බලලා ඔයාගේ ෆෝන් එකෙත් මේ සෙටින් හදලා තියාගන්න. හරි ඉතින් මෙතන ඔයාට උඩින් බලා ගන්න පුළුවන් අපිට ඩොට් තුනක අයිකන් එකක් තියෙනවා. ඉතින් අන්න එක ටච් කරගන්න. හරි ඉතින් ඒක ටච් කරගත්තට පස්සේ ඔයාට මේකේ බලා ගන්න පුළුවන් අපිට මේකේ පල්ලෙහැයිම තියෙනවා සෙටින් කියලා බටන් එකක්. ඉතින් අන්න එකට යන්න. හරි ඉතින් ඒකට ආවයින් පස්සේ ඔයා මෙන්න මේ විදිහ තැනකට තමයි එන්නේ. ඉතින් මේක ටිකක් පල්ලෙහාට ආවයින් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ අපිට තියෙනවා ස්ටෝරේජ් ඇන්ඩ් ඩේටා කියලා සෙටින් එකක්. අන්න ඒකට තමයි ඔයා යන්න ඕනේ. ඉතින් ඔයාට කරන් තියෙන මේ විදිහට මේක ටච් කරලා මේ සෙටින් එකට යන්න. හරි ඉතින් ඒකට ආවයින් පස්සෙත් අපිට මෙතනත් තව සෙටින් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ සෙටින් අතරින් ඔයාට හොයා ගන්න තියෙන මේ උඩින්ම තියෙන මේ මැනේජ් ස්ටෝරේජ් කියන සෙටින් එක තමයි ඔයා යන්න ඕනේ. ඉතින් ඔයාගේ ෆෝන් එකෙත් මෙන්න මේ විදිහට උඩින්ම ඇති අන්න ඒකට යන්න. හරි ඉතින් ඒකට ආවයින් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් අපිට මේකේ අපි පාවිච්චි කරලා තියෙන ස්ටෝරේජ් එක වගේම අපි WhatsApp එකේ ෂෙයා කරලා තියෙන ෆොටෝස් වීඩියෝස් මේ හැම දෙයක්ම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් පල්ලෙහාට ආවයින් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයා WhatsApp එකේ chat කරලා තියෙන සියලුම chat ටික මෙතනින් පෙන්නනවා. ඉතින් ඒ වගේම ඔයාට මේකේ කෙරවලින් බලා ගන්න පුළුවන් අපිට ඒ chat එකට අදාළ MB ප්‍රමාණයක් එහෙමත් නැත්නම් කිලෝබයිට් ප්‍රමාණයක් හරි ඒ අදාළ අගේ මේ කෙරෝලෙන් ගහලා තියෙනවා. ඉතින් මේක අනුව තමයි ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක. ඒ කියන්නේ ඔයාගේ WhatsApp ඇප්ලිකේෂන් එකේ ස්ටෝරේජ් එක අපිට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් මෙතන ඔයාට බලා ගන්න පුළුවන් තුන්වෙනි එක chat එකක් තියෙනවා. ඉතින් මම අන්න ඒකට යන්න. හරි. ඉතින් මෙතෙන් ආවයින් පස්සේ ඔයාට මේකේ බලා ගන්න පුළුවන් අපි send කරපු ෆොටෝ වගේම අපිට receive කරපු ෆොටෝ සේරම මෙතන තියෙනවා. ෆොටෝ, වීඩියෝ මේ හැම දෙයක්ම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට කරන් තියෙන මේ අවශ්‍ය ෆොටෝ එක උඩ එහෙම නැත්නම් මේ document එක උඩ touch කරන් ඉන්න. ඉතින් ඒ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාට මේකේ උඩින් බලා ගන්න පුළුවන් අපිට select all ඒ වගේම උඩින් ඔයාට බලා ගන්න පුළුවන් delete mark එක තියෙනවා. ඉතින් මෙතනදී ඔයාට මේ එකක්වත් අවශ්‍ය නැත්නම් ඔයාට පුළුවන් මේ select all කියන එක දීලා මේ delete කියන button එක දෙන්න. එහෙම නැත්නම් ඔයාට කරන් තියෙන්නේ ඔයාට අවශ්‍ය කරන ෆොටෝ එක එහෙම නැත්නම් අවශ්‍ය කරන document එක select කරලා මේ උඩ තියෙන delete mark එක මේ විදිහට ටච් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගෙන් මෙතන delete කරන්නද කියලා අහනවා. ඉතින් ඔයාට කරන් තියෙන මේ delete කියන button එක දෙන එක. ඉතින් ඔයාට මේ විදිහට අවශ්‍ය නැති සේරම chat වලට ගිහින් මේ විදිහට ඔයාට පුළුවන් මේ select all කියන එක දීලා මේ සියලුම දේවල් delete කරලා දාගන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය නැති chat වල තියෙන photo, video, ඒ වගේම සින්දු මේ වගේ දේවල් ඔයාට පුළුවන් ඔයාගේ WhatsApp application එකෙත් මේ setting එක අරහා delete කරගන්න. ඒ වගේම තමයි මෙතනදී ඔයාට අර එවලා තියෙන photo හැම ඔයාගේ phone එකේ gallery එකේ save වෙන නිසා ඔයාට මේවා delete කරා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාට පුළුවන් මේ මං කියලා දුන්න setting වලට ගිහිල්ලා මේ දේවල් ඔයාගේ phone එකෙත් හදාගන්න.
ඒ වගේම තමයි මම අර කලින් කිව්වා වගේ ඔයාගේ ෆෝන් එකේ මේ මැසේජ් එක ඇවිල්ලා නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඔයාට පුළුවන් මේ සෙටින් හදලා තියාගත්තොත් ඔයාගේ ෆෝන් එකෙත් ස්ටෝරේජ් එක ගොඩක්ම වැඩි කරගන්න. ඉතින් මෙන්න මේ සම්බන්ධයෙන් තමයි අද මේ වීඩියෝ එක ගේන්න හිතුවේ. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් නොදන්න අයට දැනගන්න අනිවාර්යෙන්ම ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාගේ අදහසත් මතක තු පහලින් කමෙන්ට් කරලා යන්න කියලා මතක් කරනවා. ඉතින් අපි හෙටත් මේ වගේ වටිනම සුපිරිම වීඩියෝ එකක් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.